பயங்கரவாத தடை சட்டத்தை முழுமையாக ரத்து செய்து அனைத்து அரசியல் கைதிகளையும் விடுதலை செய்யும் வரை போராட்டங்களை கைவிடப் போவதில்லை என அனைத்து பல்கலைக்கழக மாணவர் ஒன்றியத்தின் தலைவர் வசந்த முதலிகை தெரிவித்தார். கொழும்பில் இன்று விசேட செய்தியாளர் சந்திப்பொன்றை நடத்திய அவர், கைது செய்யப்பட்ட போது தனக்கு நேர்ந்த பல்வேறு அநீதிகள் குறித்தும் விளக்கம் அளித்துள்ளார். இதன்போது அங்கு அவர் தொடர்ந்தும் கருத்து வெளியிடுகையில், பயங்கரவாத தடை சட்டம் மற்றும் வேறு சில ஒடுக்குமுறை சட்டங்களை பயன்படுத்தி கடந்த 6 மாத காலமாக போராட்டங்களில் ஈடுபடுபவர்களை சிறைப்படுத்தி வைத்திருக்கிறார்கள். கடந்த காலங்களில் மக்கள் கடுமையான சிக்கல்களுக்கு முகம் கொடுத்தார்கள். இதன் பிரதிபலனாகத்தான் மக்கள் தண்டளிச்சு போராட்டங்கள் ஆரம்பமாகின. இதனால் அரசு தலைவர்கள் பின்கதவால் வெளியேற வேண்டிய நிலைமை ஏற்பட்டது. கோட்டாபய ராஜபக்ஷ ஜனாதிபதி பதவியிலிருந்தும், மஹிந்த ராஜபக்ச பிரதமர் பதவியிலிருந்தும், பசில் ராஜபக்ச நிதி அமைச்சர் பதவியிலிருந்தும் துரத்தியடிக்கப்பட்டார்கள். மக்கள் பலத்திற்கு முன்னால் எதையும் வெற்றி கொள்ள முடியும் என்பதை காண்பித்தோம். இந்த நிலையில்தான் நான் உள்ளிட்ட சிலரை பயங்கரவாத தடை சட்டத்தால் ஜனாதிபதி ரணில் விக்ரமசிங்கவின் அரசாங்கம் கைது செய்து சிறையில் அடைத்தது. இது தனிநபர் மீதான அடக்குமுறை கிடையாது, மாறாக போராடும் ஒவ்வொரு மனிதனுக்கும் அரசாங்கம் விடுத்துள்ள எச்சரிக்கையாகவே இது கருதப்படுகிறது. கடந்த ஆண்டு August 18 பாலியகுட விசேட அதிரடிப்படை போலீசாரினால் நாம் கைது செய்யப்பட்டோம். கைது செய்து என்னை எந்த ஒரு அறிவித்தலும் இன்றி பாலியகுட போலீஸ் நிலையத்திற்கு அழைத்து சென்று அங்கு என்னை மறைத்து வைத்து அடுத்த நாள் அதிகாலை என்னை எந்தேரமுள்ள போலீஸ் நிலையத்திற்கு அழைத்து சென்றார்கள். அப்போது போலீஸ் நிலையத்தில் உள்ள ஏனைய அனைத்து கைதிகளையும் அங்கிருந்து அகற்றிவிட்டார்கள். அப்போது ASP மஹிந்த விலோலாராச்சி என்பவர் என் பக்கமாக துப்பாக்கியை திருப்பி, விஜய வீர விஜயகுமார் துங்குவுக்கு நேர்ந்தது உனக்கு ஞாபகமா என கேட்டார்கள். அவர்களின் நிலைமைதான் உனக்கும் நேரிடும், ஆனால் இப்போதுள்ள நிலைமையில் உன்னை கொலை செய்ய முடியாதுள்ளது, இன்னும் 2 வருடங்களில் உன்னை கவனித்துக் கொள்கிறேன் எனவும் எச்சரித்தார்கள். நீதிமன்றத்திற்கு ஆஜர்படுத்தாமல் எம்மை வைத்திருந்தார்கள். வாகனங்களில் எம்மை ஏற்றிக்கொண்டு கரையோர போலீஸ் குடியிருப்பு பகுதிக்கு அழைத்து சென்றார்கள். குடியிருப்பில் உள்ள கீழ் மாடியில் இருட்டு அறையில் எந்த ஒரு விசாரணைகளையும் மேற்கொள்ளாமல் மணித்தியால கணக்கில் என்னை அடைத்து வைத்திருந்தார்கள். பல நாட்களாக என்னை வாகனங்களில் ஏற்றிக்கொண்டு ஒவ்வொரு இடத்திற்கும் மாற்றிக் கொண்டிருந்தார்கள். எந்த ஒரு சட்டத்தரணியையோ மனித உரிமை செயற்பாட்டாளரையோ என்னிடம் அனுமதிக்கவில்லை. 21 நவகமுக தேவாலயத்திற்கு அருகில் உள்ள வறண்ட நதிக்கரைக்கு அழைத்து சென்று என்னை துணிகளால் சுற்றி கைகளில் விலங்குகளை மாட்டி துப்பாக்கியை ஏந்தி என்னை சூழ்ந்து கொண்டார்கள். அப்போது தொலைபேசி அழைப்பை பாதுகாப்பு அதிகாரிக்கு மேற்கொண்ட போலீசார், சார், தற்போது நாம் குறிப்பிட்ட இடத்துக்கு வந்துவிட்டோம், இப்போது என்ன செய்ய வேண்டும் என கேட்டார்கள். அப்போது சந்தேகத்திற்கிடமான வாகனம் ஒன்று நவகமுக தேவாலய வாகன தரிப்பிடத்தில் இருப்பதை பார்த்து அங்கு பாதுகாப்பு கடமையிலிருந்த போலீசார் ஒருவர் எம்மை நோக்கி வருவதைக் கண்ட இவர்கள் உடனடியாக எம்மை அங்கிருந்து கூட்டி சென்றார்கள். அதாவது நவகமுக போலீசாருக்கு கூட இந்த திட்டம் குறித்து தெரிவிக்கவில்லை. கடந்த காலங்களில் பாதாள குழுவின் பிரதானிகள் விசேடமாக மகந்துர துமாஸ் உள்ளிட்டவர்களை இப்படித்தான் நாம் கொலை செய்தோம் என குறித்த பாதுகாப்பு அதிகாரிகள் தெரிவித்தார்கள். CCTV இல்லாத இடமாக தேடி சென்று இவ்வாறுதான் கொலை செய்தோம் என்றும் கூறினார்கள். பயங்கரவாத தடை சட்டத்தால் கைது செய்யப்பட்ட என்னை நீதிமன்றுக்கு முன்னிலைப்படுத்தாமல் 72 மணித்தியாலங்கள் எம்மை தடுத்து வைத்திருந்தார்கள். போலீஸ் மா அதிபர், பாலியகுட போலீஸ் நிலைய பொறுப்பதிகாரி உள்ளிட்டவர்கள் இதற்கு பதில் கூறியே ஆக வேண்டும். நவகமுக தேவாலய வாகன தரிப்பிடம், கரையோர போலீஸ் நிலைய குடியிருப்பு தொகுதியின் கீழ் மாடி, எந்தேரமுள்ள போலீஸ் நிலைய பின்புறம் உள்ளிட்டவை விசாரணை கூடங்களா? இவற்றுக்கு கைதிகளை அழைத்து செல்ல போலீசாருக்கு உள்ள உரிமை என்ன? இது மிகவும் திட்டமிட்டு செய்யக்கூடிய ஒரு காரியமாகும். அதே நேரம் பல போலீஸ் சகோதரர்கள் எம்மை பல வழிகளில் பாதுகாத்தார்கள். இதனால்தான் நாம் இன்றும் உயிருடன் இருக்கிறோம். ஜனாதிபதி ரணில் விக்ரமசிங்க நாடாளுமன்ற உறுப்பினர் தினால் அரசின் தேவைக்காகத்தான் பயங்கரவாத தடுப்பு பிரிவு செயற்பட்டு வருகிறது. பயங்கரவாத தடை சட்டத்தை அரசாங்கம் முழுமையாக இல்லாது செய்ய வேண்டும். அரசியல் கைதிகள் அனைவரையும் விடுதலை செய்ய வேண்டும். பயங்கரவாத தடை சட்டத்தை பயன்படுத்தி பொய் வழக்குகளால் சிறையில் உள்ள அனைவரையும் விடுவிக்க வேண்டும். அதுவரை எமது போராட்டம் தொடர்ந்து கொண்டுதான் இருக்கும். கருணா அம்மாள், பிள்ளையான் போன்ற புலிகளின் முக்கியஸ்தர்கள் இன்று அரசாங்கத்தின் மடியில் அமர்ந்து கொண்டு சுகபோகங்களை அனுபவித்து வருகிறார்கள். ஆனால் இவர்கள் ஊடாக அடையாள அட்டை பெற்றுக்கொண்ட குற்றத்திற்காக இன்னும் தமிழ் அரசியல் கைதிகள் சிறையில் இருந்து கொண்டிருக்கிறார்கள். இது மனித உரிமை மீறல் இல்லையா? பயங்கரவாத தடை சட்டத்தை நீக்கிவிட்டோம் என்ற போர்வையில் அதே சரத்துகளுடன் வேறு பெயரில் சட்டம் ஒன்றை கொண்டு வர முயற்சித்தால் நாம் அதற்கு அனுமதிக்கப் போவதில்லை என்பதையும் அரசாங்கத்திடம் தெரிவித்துக் கொள்கிறோம் என தெரிவித்தார். பகுகிய காலே புறாவட்டம் மிரட்டை ஜனதாவ முகுனதுன்னு
අතිශය දුෂ්කර තත්වයන් ප්‍රමාණයක් තිබුණා. තමන්ගේ දරුවට තුන් වේල කන්න දෙන්න විදියක් නැතුව ඒ වගේම වැටුප් ටික හරියට ලැබෙන්නේ නැතුව ජීවත් වෙන්න ප්‍රමාණවත් වැටුපක් ලැබෙන්නේ නැතුව බදු මිල දරා ගන්න බැරුව බඩු මිල දරා ගන්න බැරුව ජීවත් වෙන්න බැරි වටපිටාවක් පහුගිය කාලය ඇතුළේ නිර්මාණය වුණාට පස්සේ කිලෝමීටර් ගණන් තෙල් පෝලිම් ගෑස් පෝලිම් විදුලිය නැතුව පැය ගණන් ඉඳ වුණාට පස්සේ මේ රටේ ජනතාව තෝරපු මාවත තමයි දනින් වැටීම වෙනුවට තමන්ගේ ප්‍රශ්න වෙනුවෙන් සටන් කරලා ඒවට උත්තර හොයන්න ඕන කියන පාර තේරුවා. ඒතර ඒකේ ප්‍රතිඵලයක් විදියට පුළුල්තම මහජන අරගලයක් ඇතුලේ අකණ්ඩ මැදිහත් වීමක් ඇතුලේ පම්පෝරි ගහපු ආණ්ඩු නායකයෝ පස්සදොරින් මන්දිරවල පස්සා දොරවල් වලින් පැනලා යන මට්ටමටම මේ අරගලය තීව්‍ර වෙලා දහස් සංඛ්‍යාත ජනතාවකගේ මැදිහත් වීමක් ඇතුලේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිරුව ඉවත් කිරීමට අදාළ තත්ත්වය නිර්මාණය වෙනවා. ඒ වගේම මහින්ද රාජපක්ෂ උද්දච්ච අගමැතිවරයා පන්නා දැමීම සඳහා වූ අකණ්ඩ මැදිහත් වීම වෙනවා. ඒ වගේම මුල හතක් තියෙනවා කියපු බැසිල් රාජපක්ෂ පන්නා දැමීම සඳහා වූ අකණ්ඩ අරගලය වෙනවා. මෙන්න මේ අරගලය ඇතුලේ ආණ්ඩුව වලට දන ගහන්න වුණාට පස්සේ ආණ්ඩු ගෙදර ගියාට පස්සේ ආණ්ඩුව කරපු ජනමතයක් නැති ජනතාව පරාජය කරපු පොහොට්ටුවේ ඉතිරි වුණු හෙංචයියෝ ටික මොකද කරේ? රනිල් වික්‍රමසිංහ කියලා දොරටුපාලයෙක් ගෙනල්ලා තමන්ගේ හිටපු රජවරු ටික ආරක්ෂා කරගන්න අදාළ මැදිහත් වීම කරා. හැබැයි මේ මහජන අරගලය ඇතුලේ ජයග්‍රහණ ගොඩක් සමාජයට එකතු කරමින් මේ කරපු මහජන අරගලය ඇතුලේ හම්බ වුණු ප්‍රධානම ජයග්‍රහණය තමයි මහජන බලයේ ඉස්සරහා සියල්ල යටයි කියන එක. මහජන බලයේ ඉස්සරහා සියල්ල යටයි කියන එක වඩ වඩාත් මේ සමාජයට තහවුරු කරා. ඉතින් මෙන්න මේ අරගලය එක අධියරයක් ඉවර වෙන තත්වයක් ඇතුලේදී අපි දැක්ක පහුගිය කාලෙදී රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා අපිව ත්‍රස්තවාදී වැළැක්වීම පනත යටතේ අත්අඩංගුවට ගැනීමට අදාළව කටයුතු කරා. ඒ ගෙනාව ඓතිහාසික තීන්දුව ඇතුලේ අපිව නිදහස් කරන්න ඕනේ කියන සාකච්ඡාව ඇවිල්ලා නිදහස ලබලා තියෙනවා. හැබැයි අපි මේකෙදි මතක් කරන්න ඕනේ මේ තිරපිට පිටපතේ තිබුණේ අපිව නිදහස් කරන්න නෙමෙයි. අපිව 2000 ගිය අවුරුද්දේ අගෝස්තු 18 වෙනිදා අත්අඩංගුවට ගත්තට පස්සේ අපි අත්අඩංගුවට ගත්තේ පෑලියගොඩ විශේෂ පොලිසියේ ඒකකයේ පිරිසක් විසින්. එතකොට ඔවුන් අත්අඩංගුවට ගද්දී දැන් මාව අත්අඩංගුවට ගන්න වෙලාවේ අත්අඩංගුවට ගත්තේ පෑලියගොඩ විශේෂ පොලිස් ඒකකයේ ASP මහින්ද විලෝආරච්චි කියන පුද්ගලයා. එතකොට ඔහු මාව අත්අඩංගුවට අරගෙන වරෙන්තුවකට කියලා අත්අඩංගුවට අරගෙන ඔහු අරගෙන යනවා මාව පෑලියගොඩ පොලිසියට අරගෙන ගිහිල්ලා කිසිම පැහැදිලි කිරීමක් නැතුව පොලිසිය ඇතුලේ හංගල වගේ තියලා අනිත් පහවදා පාන්දරම කවුරුත් අවදි වෙන්නත් කලින් සිවිල් පිට වාහනයක දාගෙන රෙද්දකින් ඔතලා අරන් යනවා එඬේරමුල්ල පොලිසියට අරන් යනකොට පොලිසියට සියලු සැකකරු එඬේරමුල්ල පොලිසියෙන් අයින් කරලා මා අපිව විතරක් ගේන නිසා එඬේරමුල්ල පොලිසියම හිස් කරලා අමුතු විවරගෙන යනවා එඬේරමුල්ල පොලිසියට අරන් ගිහිල්ලා ASP මහින්ද විලෝලාරච්චි කියන පුද්ගලයා තමන්ගේ මේ වගේ මේසෙක ඉඳගෙන පිස්තෝලයක් මගේ පැත්තට හරවලා එන්න තියලා විජේවීරට වුණු දේ උඹට මතකද? ඒ වගේම විජේ කුමාරතුංගට වුණු දේ උඹට මතකද? ඒ නිසා උඹටත් ඒ ටිකම තමයි කරන්න අපිට ඕන ගම තියෙන්නේ. හැබැයි මේ தત્ත්වය නිසා උඹව ඝාතනය කරන්න. ඒ නිසා තැපල අවුරුදු දෙකකින් විතර වරෙන් කියලා ASP මහින්ද විලෝරාරච්චි කියනවා. එතකොට එහෙම කියලා ඉවර වෙලා තර්ජනය කරලා මරණවා කියලා අපිව දිගින් දිගටම රඳවා ගැනීම කරා. උසාවියට ඉදිරිපත් කරන්න නැතුව ප්‍රශ්න කිරීම කරන්න නැතුව එහෙම කොහෙටවත් අදාළ නැති පොලිසියක් ඇතුලේ අපි එහෙම දිගටම තියාගත්තා. ඊට පස්සේ එතනින් එහාට අපිව වාහනවල දාගෙන කවුරුත් දන්නේ නැති විදියට වෙරළබඩ පොලිසිය පැත්තේ තියෙන පොලිස් නේවාසිකාගාරයකට අරගෙන යනවා. පොලිස් නේවාසිකාගාරයට අරගෙන ගිහිල්ලා පොලිස් නේවාසිකාගාරේ ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකේ බිම් මහල යට තට්ටුවට කළුවර කාමරවලට දාලා කිසිම ප්‍රශ්නයක් කරන්නේ නැතුව රෙද්දි වෙලින් මොදලා පැය ගාණක් අපිව තියෙනවා. අපි මේ ප්‍රශ්න ඔක්කොම කියන්නේ යුක්තිය සම්බන්ධ කාරණාවෙදි මේ රටේ ජනතාව මේ සියල්ල දැනගෙන ඉන්න ඕන. ඒ නිසා තමයි සියල්ල පියලි කරන්නේ. එතකොට වෙරළබඩ පොලිසියේ පොලිස් ක්වාටර්ස් එක බිම් මහලකට අරගෙන ගිහිල්ලා එහෙම තියාගෙන ඉන්නවා. ඒ වගේම එතනින් එහාට ගිහිල්ලා මේ දවස් ගාණක් මෙහෙම රවුම් ගහලා තර්ජනය කරලා මරණවයි කියලා අවසාන කෑම් වේල කන්න ඕනද කියලා අහලා තර්ජනය කරලා මොකද කරන්නේ? අපිට නීතිඥවරයෙක් හම්බ වෙන්න බැරි විදියට, සිවිල් සංවිධාන නියෝජිතයෙක් හම්බ වෙන්න බැරි විදියට, මානව හිමිකම් කොමිෂන් සභාවෙන් අපිව බලන් දෙනකොට අපිව කොහේ හරි අරන් ගිහිල්ලා තියලා තියෙන්නේ කියලා වෙන විදියට අවශ්‍ය සියලු දේවල් සැලසුම් කරා පෑලියගොඩ පොලිස් ස්ථානයේ.
Ewage metenin ehata gihilla ekaparama tawa dawasakedi 21 wenida udaye waruwedi 21 wenida udaye waruwedi me polisi kattiya mokada karanne api waahaneka daagena aragena yanawa nawagamu dewale langa tiyena waahana park ekin adi 10ak vithara pahalata bessara passe dena palu ganga ayinata aragena gihilla reddakin otala maanchu dala ආයුධ ටික වටේටම දාලිවර වෙලා දුරකට නැමුතුන් ලබා ගන්නවා ඒ ගිය ආරක්ෂක නිලධාරියා සර් අපි අදාලතන්ට ඇවිල්ලා ඉන්න අපි මොකද කරන්න ඕන කියලා. එහෙම වාහනයක් සැකසහිතව ඒ නවගමුව දේවාලේ වාහන පාක් එකට පහල ගඟා ඉන්නේ නතර කරලා තිබුණට පස්සේ නවගමුව දේවාලේ ආරක්ෂා ආරක්ෂාවට ඉන්න පොලිසිය මහත්තයා ඇවිල්ලා බලනවා සැකසහිත වාහනයක් ඇයි මෙතන තියෙන්නේ කියලා. එහෙම වුණාට පස්සේ අපිව අරගෙන ගියේ පොලිසිය නිලධාරිය මොකද කියන්නේ යකෝ වන්නරු වෙනවා ඌ එන්න කලින් ඉක්මනට එළවපන් කියලා. එතකොට නවගමුව පොලිසිය අයවත් දන්නේ නැහැ. අපි වැයි අරගෙන ගිහිල්ලා අර දේවාල පිටිපස්සේ දේවාලේ ළඟ ඒ තියෙන ගඟක් පල්ලේ දාගෙන හිටියේ කියලා. ඒත් එහෙම තමයි මැදිහත් වීම ටික කරේ. එතකොට මේ මැදිහත් වීම ටික කරන වෙලාව නිශ්චිත නිලධාරියෝ කිව්වා පහුගිය කාලේ පාතාලය කියලා ඩම් ප්‍රසිද්ධ කරපු බොහෝ අය ඝාතනය කරේ අපි මෙහෙමයි මෙන්න මෙහෙමයි කියලා විශ් වගකීමෙන් කියනවා. පොලිසිය ආදරණීය සහෝදර සහෝදරියන් විශාල ප්‍රමාණයක් අපිව ආරක්ෂා කරා. හොරපාරෙන් Wena wena polisi wela gila kelayasi api wadana kuda e polisi wela hitapu sahodara sahodari yama wishahala pramani akapi waraksha kara misa tamai adatat tapi ta oba isra mei widira kata kara nda puluang kamamune eni sapi mei yang gila dikarane polisi yai nada ni sahodaru sielu dina atne mei tarupati gahagan na desha bandulage kukko widia dinna tiran nalas lage kukko widia dinna adatat parajita raja paksa lage ruka da widia dinna atolosa kanggili wela ingganang kara nda puluang tarupati gahagan na taumat kadea na Kade yana polisi ya kipa denek tama mesilu mediat tim kare. Makarala wimar shene gala dawas sanu wak wimar shene gala balua ane wihilu sahagat karni tama kisi du sahak shiak nelu. Ida basse riman gata gala tawa dawas sanu wak pitra gala balua tawa dawas masa gana gala balua tawa se et sahak shi nelu. Rate prashna kata akan negate kianne trasta wadi kila nam. Rate jana tawa prashna kata akan kina te kianne trasta wadi kila nang. Apila si yele bale geng merate jana tawa prashna nung akan dawas satan karana. Api එක වඩා වඩා අජව සම්පන්නව ඉදිරියේදී මේ අරගලය සියලු දෙනා එක්ක අඛණ්ඩව ඉදිරියට කරනවා කියන එක අපි මතක් කරනවා. ඒ වගේම අපි දන්නවා දැන් මේ මොහොතේ බරපතල අර්බුදයක මේ සමාජය ගිලෙමින් තියෙන්නේ. අපි දන්නවා විදුලිය කප්පාදු වෙලා උසස් පෙළ ශිෂ්‍යයන්ට තමන්ගේ ජීවිතයේ ප්‍රධාන කඩීමක් වුණු විභාගෙ ලියා ගන්න විදියක් නැහැ. තමන්ගේ දරුවට බිත්තර භාගයක් එක කෑම එකක් පාසල් කෑම වේලට යවන්න දෙමව්පියන්ට පුළුවන් කමක් නැහැ. අපි දන්නවා තමන්ගේ වාහනෙට තෙල් ටික ගහගන්න විදියක් නැතුව තමන් ලබන වැටුපේ ප්‍රමාණවත් නැතුව ඒ වගේම බදු ප්‍රශ්නේ නිසා වෘත්තික මහපාට ඇදලා දාන තරම් ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ ඒ වගේම රටේ තරුණයෝ රට දහලා යන තත්ත්වයටපත් වෙලා තියෙන්නේ ගොවිය සම්පූර්ණ කම්මුතු වෙලා තියෙන්නේ ගොවිතැන විනාශ වෙලා තියෙන්නේ තුන් වේල කණේකම අභියෝගයක් බවට පත් වෙලා තියෙනවා ඒ නිසා ගෝඨාභය රාජපක්ෂ එළවපු අරගලය ජයග්‍රහණය කළා වගේම මේ සමාජයේ වඩා යහපත් තැනක් බවට පත් කරන අරගලය අකණ්ඩව තියෙනවා මේ බඩු මිල සම්බන්ධ ප්‍රශ්නේ බදු බර සම්බන්ධ ප්‍රශ්නේ මර්ධනයේ සම්බන්ධ ප්‍රශ්නේ වැටුප් සම්බන්ධ ප්‍රශ්නේ ගොවියගේ ප්‍රශ්නේ දීවරයාගේ ප්‍රශ්නේ කම්කරුවාගේ ශිෂ්‍යයාගේ ප්‍රශ්නේ කාන්තාවගේ ප්‍රශ්නේ පුංචි දරුවාගේ ප්‍රශ්නේ මේ සියල්ල අකණ්ඩව ආදරණීය අම්මේ තාත්තේ අපි ඉස්සරහට එක පෙළට අරගෙන සටන් කළ යුතුව තිබෙනවා අපේ ඇත්තයි තින් වෙනුවෙන් අකණ්ඩව අරගෙන කරමු සැබෑ ජනතාවගේ මැදිහත් වීමක් ඇතුලේ ඕනෑම ආණ්ඩුවක් දනගස්සන ඕනෑම තීරණයක් දිනා ගන්න පුළුවන් වෙන ඕනෑම අයිතියක් තහවුරු කරන්න පුළුවන් විදිහේ වඩාත් බලවත් බලයක් නිර්මාණය කරන්න අදාළ අකණ්ඩ මැදිහත් වීමක් කරමු. ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා ඉතෑම ඕනෑකමින් ආණ්ඩුව හිතන් ඉන්නෝ නම් අරගල ඉවරයි කියලා. ඒ වගේම ඉවර කරන්න පුළුවන් කියලා හිතන් ඉන්නෝ නම් අපි කියනවා නෑ මේ අරගලය වඩාත්ජව සම්පන්නව ගිය අවුරුද්දේ මේ කාලෙ වෙද්දි වගේම නැවතත් මේ අරගලය අකණ්ඩ විදිහේදී ආරම්භ වෙනවා කියන එක අපි මතක් කරලා සිටිනවා. කොහොම දැනටත් රැඳවුම් නියෝග ලබා දීම සහ රැඳවුම් නියෝග ලබා ගැනීම ඒ වගේම රඳවා තැබීම සම්බන්ධව ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙස්සමක් දැනටමත් ගොනු කරලා තියෙනවා. ඒ වගේම බොරු සාක්ෂි ලබා දුන්නු නිලධාරීන් ඒ වගේම එතනින් එහාට ගිහිල්ලා අපිට අඩත්තේටම් කරපු ඒ වගේම අපිට මානසික සහ කායික අවහිර කරපු ඒ සියලු දෙනාට අදාළව තනි තනි පුද්ගල නම් වලට අදාළව ඉදිරියේදී සියලු නීතිමය කටයුතු නීතිඥ මහත්වරුන් සමග සාකච්ඡා කරලා ඉදිරියේදී ගන්නවා දැනටමත් ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙස්සම ගොනු කරලා තියෙනවා නිශ්චිතව මේ වෙලාවේදී අපි දන්නවා පහුගිය කාලයේ ආණ්ඩු වගේම දේශපාලන බලය ලබා ගැනීමේ අරමුණින් ඉන්න සමහර කල්ලි
විවිධ උපක්‍රම හරහා බලයට එන්නේ ඒ වගේම ජනතාවගේ හිත දිනා ගන්න විවිධ දේවල් කරනවා. ඒ වගේම තමන්ට විරුද්ධව පැන නගින දේශපාලන මතවාදයන් ඛණ්ඩනය වගේම මර්ධනය කිරීමට අදාළ මැදිහත්වීම් කරනවා. එතකොට එහෙම කරපු සිදුවීම් සම්බන්ධව තොරතුරු ප්‍රමාණයක් පහුගිය කාලෙදී අත්අඩංගුවේ ඉද්දී අපිටත් ආරංචි වුණා. ඒතර ඒව සම්බන්ධව අදාළ ශිෂ්‍යෝ වගේම අපේ ප්‍රජාවත් එක්ක සාකච්ඡා කරලා ඒවට අදාළ මැදිහත්වීම් ඉදිරියේදී කරනවා. තමයි දැන් ඔය කතාවේදී රනිල් වික්‍රමසිංහ මහත්තයා කිව්වේ එතුම අවුරුදු 21කින් උපාධි පාඨමාලාව අවසන් කරා කියලා. ඒතර ඒක අහපු ගමන් අපිට හිනා ගිය කාරණේ තමයි ඒ කියන්නේ එතුම අවුරුදු 16දී උසස් පෙළ ලියලා අවුරුදු 16න් තමයි විශ්වවිද්‍යාලය ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ ලංකාව විශ්වවිද්‍යාලයට ආවම ආව අඩුම විශ්වවිද්‍යාල ශිෂ්‍යයා වෙන්න ඕනේ. ඒතර අපි දන්නවා සාමාන්‍ය පෙළ ලියන්නේ අවුරුදු 16න් ඊට පස්සේ උසස් පෙළ අවුරුදු 19න් විතර ලිව්වට පස්සේ විශ්වවිද්‍යාලයේ ඉද්දිම අවුරුදු 21ක් විතර වෙනවා ශිෂ්‍යෙක්ට. විශ්වවිද්‍යාලයේ ඉද්දිම අවුරුදු 21ක් විතර වෙනවා. ඒ වගේම උසස් පෙළදී අවස්ථා තුනක් ලබා දීලා තියෙනවා. තමන්ට විශ්වවිද්‍යාල වරම් ලැබීම සඳහා විභාග අවස්ථා තුනක්. ඒතකොට තුන්වෙනි පාරෙන් විභාගෙට ලියලා කෙනෙක් ආවොත් තව කාලයක් ගත වෙනවා. ඒතර පහුගිය කාලය ඇතුලේ අපි දන්නවා කොවිඩ් වසංගත නිසා විශ්වවිද්‍යාල අවුරුදු ගණනක් වහලා තිබුණා. ඒ වගේම පාසු ප්‍රහාරය නිසා විශ්වවිද්‍යාල මාස ගණනක් වහලා තිබුණේ. ඒ වගේම මේ තෙල් ප්‍රශ්නේ නිසා විශ්වවිද්‍යාල මාස ගණනක් වහලා තිබුණා. ඉතින් ඒවත් එක්ක උපාධි පාඨමාලාවල ප්‍රමාදයන් මට විතරක් නෙමෙයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ බහුතරයකට වෙලා තිනවා. ඒ වගේම විශ්වවිද්‍යාල පනතෙන්ම විශ්වවිද්‍යාල ශිෂ්‍යයෙක්ට සාමාන්‍ය වේදී උපාධියකට අවුරුදු 7කුත් විශේෂ වේදී උපාධියකට අවුරුදු 8කුත් කාලයක් ලබා දීලා තිනවා. ඉතින් අපි ඒ කාලයට අදාළව අපි අභ්‍යන්තර විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ විදිහට අපේ අභ්‍යන්තර අධ්‍යයන කටයුතු කරනවා. ඉතින් රනිල් වික්‍රමසිංහ මහත්තයාට අපි අරගල කරන නිසා රටේ ජනතාවගේ පැත්තේ හිටගත්ත නිසා හිතරීදලා වහසි බස් කිව්වට ඉතින් ඒක අපිට අදාළ වෙන්නේ නැහැ. මොකද අපි අපේ බලවේගත් එක්ක සටන් කරන බලවේගත් එක්ක මේ රටේ ජනතාවත් එක්ක අපි අරගල ඉස්සරහට යනවා. මම කිව්වේ ඡන්දය කැමැති විදිහට භාවිතා කරන්න. හැබැයි භාවිතා කරන ගමන් ඒ කවුරු ආණ්ඩු බලයට ආවත් එයාලව දනගස්සන්න පුළුවන් විදිහ අපේ ප්‍රශ්න දිනා ගන්න පුළුවන් විදිහ බලයක් ගොඩනගමු කියලා තමයි මම කිව්වේ. මම බලන්නේ ඇත්තටම සරත් පොන්සේක මහත්තයා විතරක් නෙමෙයි විපක්ෂයේ දේශපාලන පක්ෂවල මන්ත්‍රීවරු විශාල ප්‍රමාණයක් ආවා. ඒතර ඒ ආව අය අතර එකයි තමයි සරත් පොන්සේක මහත්තයත් ඇවිල්ලා සුව දුක් විමසලා ගියා. ඉතින් දේශපාලන වශයෙන් දේශපාලන තොරතුරු හරි ඒව සම්බන්ධව සාකච්ඡාවක් අපි අතර වුණෙත් නැහැ. ඉතින් ඒ නිසා ඒ සම්බන්ධව කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි මම මේ මොහොතේ ලංකාවේ ශිෂ්‍ය ව්‍යාපාරයේ නායක අන්තරේ කැඳවුම්කරු. ඉතින් මම විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ ඒ අරමුණුත් එක්ක තමයි ඉදිරි ක්‍රියාමාර්ග මේ රටේ ජනතාවගේ ප්‍රශ්නත් එක්ක ඉස්සරහට තෝරන්නේ. දැනට දැන් අපි නිශ්චිත ලෙස මර්ධනයට විරුද්ධවත් රටේ ජනතාවගේ ප්‍රශ්නවලට උත්තරත් ඉල්ලලා හතරවෙනිදා විරෝධතාවයක් අපි ප්‍රකාශයටපත් කරලා තියෙනවා අපේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය වෙනුවෙන්. එතකොට මේ එළඹෙන හතරවෙනිදා ඉතාම සාමකාමී විරෝධතාවයක් ප්‍රජාතන්ත්‍රවාදී විරෝධතාවයක් අපි අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහටත් සංවිධානය කරලා තිනවා. ඒ වගේම අපි දන්නවා රටේ බොහෝ ජනතාව පාර්ශ්ව වෘත්තීය සමිති සියලු දෙනා මේ දවසේදී විරෝධතා දක්වනවා කියලා දැන්ටමත් ප්‍රකාශයට පත් කරලා තිනවා. ඉතින් අපි රටේ ආදරණීය අම්මා තාත්තට විශේෂයෙන් ආරාධනා කරනවා ඔබ හතරවෙනිදා කොළඹ එන්න. ඉතින් නිදහස සමරන්න අපේ නිදහස දිනා ගන්න. අපේ නිදහස දිනා ගන්න හතරවෙනිදා කොළඹ එන්න. හතරවෙනිදා කොළඹ එන්න බැරි අම්මා තාත්තලා සහෝදර සහෝදරියන් තමන්ගේ ගේ ඉස්සරහා කළු කොඩියක් දාන්න ළඟම හන්දියට කළු කොඩියක් අරන් එන්න. තමන්ගේ සටන් පාඨයක් එන්න. තමන්ගේ සටන් පාඨයේ ප්‍රදර්ශනය වෙන ඕනෑම ක්‍රියාමාර්ගයක් නගර මට්ටමින් ගම් මට්ටමින් ගන්න කියන යෝජනාවත් අපි කරනවා.